සුබ දවසක් අපේ තන YouTube නාලිකාව සමග එකතු වෙලා ඉන්න සියලු දෙනාටම අපි අද අරගෙන ආවේ මාතර දිස්ත්‍රික්කයේ විකුණන්න තියෙන නිවසක් පිළිබඳ තොරතුරු අරගෙන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාම අපේ තන YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා අපි සමග එකතු වෙන්න කියලා. මාතර දිස්ත්‍රික්කයේ මිදිගම කියන ප්‍රදේශයේ තමයි මෙම නිවස තියෙන්නේ. කොළඹ මාතර ප්‍රධාන පාරට සහ මිදිගම බීච් එකට කිලෝමීටර 1.2යි. නිවස අසලටම කාපට් කරන ලද මාර්ගය තියෙනවා. ඒ නිසා මාර්ග පහසුකම් පිළිබඳ කිසිම ගැටලුවක් නැහැ. මෙම නිවස තුල නිදන කාමර 3ක්, සාලයක්, කෑම කාමරයක් සහ නාන කාමරයක් තියෙනවා. මෙම ඉඩමේ ප්‍රමාණය පර්චස් 9.5යි. ඉඩමට සින්නක්කර ඔප්පු තියෙනවා. මිදිගම සංචාරක පුරවරයේ ඇති මෙම නිවසට නල ජලය සහ විදුලිය ඇති අතර නිෂ්කලංක වටපිටාවක් තමයි තියෙන්නේ. ඉතින් මේ සියලු පහසුකම් සහිත මෙම නිවසේ වටිනාකම වෙන්නේ රුපියල් ලක්ෂ 14,000යි. ඉතින් මේ වගේ ප්‍රදේශයකින් මේ වගේ අඩු ගානකට නිවසක් ගන්න ලැබෙන එක ලොකු වාසියක්. ඉතින් ඒ වාසිය ඔයා කරගන්න කරන්න තියෙන්නේ දැම්ම තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරන එක. ඔයාට පුළුවන් මේ දුරකථන අංකයට කතා කරලා මේ නිවස පිළිබඳ සියලුම විස්තර දැනගන්න. ඉතින් මේ වගේ අඩුවට නිවසක් ලැබුණු ගමන් තවත් වීඩියෝ එකකින් හමු වීමට බලාපොරොත්තු වෙන් අදට සමුගන්නම්. පරිස්සමට ඉන්න.